පිනතන අද ධර්ම දේශනාවේ මාතෘකාව හැටියට මම යොදා ගන්න කල්පනා කළේ දක්කින විභංග සූත්‍රයේ සඳහන් වෙන කරුණු කීපයක් සාකච්ඡා කරන්න. දක්කින විභංග සූත්‍රය ත්‍රිපිටකයේ මජ්ඣිම නිකායේ සඳහන් වන උතුම් සූත්‍ර දේශනාවක්. දක්කින විභංග සූත්‍රය තුළ අපේ බුදුරජාණන් වහන්සේ මේ දානය මහත්ඵල කරගන්න ආකාර කීපයක් විශේෂයෙන් සඳහන් කරනවා. නිවන හොයාගෙන යන සත්පුරුෂයන්ට ඒකට මහත් වූ පිටුවහලක් තමයි දානය. දාන පාරමිතාව මහබෝසතාණන් වහන්සේලා මුලින්ම පූරණය කරන පාරමිතාව. මේ දාන පාරමිතාව පූරණය කරනකොට අනික් පාරමිතා සියල්ලම ඒ ඇතුළේ පිරෙනවා. නමුත් දාන පාරමිතාව තවමත් ඉවර නැහැ වගේ. ඒ තරම් දීර්ඝ පාරමිතාවක් දාන පාරමිතාව. නිවන් දකින්න බලාපොරොත්තු වෙන හැම කෙනෙකුටම දානය අත්‍යවශ්‍යයි. වර්තමානයේ නම් සමහර වෙලාවට දානයයි සීලයයි දෙකම අත්හැරලා නිවන් හොයන්න යන ගමන් පිළිබඳව අපිට අහන්න ලැබෙනවා. දන් දෙනවට කැමතිත් නැහැ. සිල් රකින්නවට කැමතිත් නැහැ. භාවනා කරන එක විතරක්ම එකම විමුක්ති මාර්ගයයි වගේ කතා කරන අවස්ථා දකින්න තියෙනවා. කෙටියෙන්ම කියන්න තියෙන්නේ ඒක බුද්ධ ආගම නම් නෙමෙයි කියන කාරණාව. අපි නිවන් දකින්නේ අත්හැරීම තුලින්. සියලු තෘෂ්ණාව දුරු කිරීම තුලින් තමයි නිවන හොයන්නේ. බුදුරජාණන් වහන්සේ අනුපූර්ණ ප්‍රතිපදාව පෙන්වනකොට මුලින්ම පෙන්වුවේ දානය. ඊළඟට පෙන්වුවේ සීලය. බුදුරජාණන් වහන්සේ දානයයි සීලයයි දෙකම පෙන්වන්නේ නැතුව මේ ගමන භාවනාවෙන්ම පටන් ගත්තා නම් ඒ කියන විදිහට ගැලපෙනවා. ඇයි බුදුරජාණන් වහන්සේ සීලය ගැන කතා කරන්නත් ඉස්සරලා දානය ගැන කතා කරන්නට යෙදුනේ? පින්නතුනි, දානය කියලා කියන්නේ සාමාන්‍ය අත්හැරීමක්. සීලයට යනකොට ඊට වඩා ලොකු අත්හැරීමක් තියෙනවා. අපිට සීලය මුලින් දේශනා කළා නම් ඒක ප්‍රගුණ කෙරුවේ නැතුව කරන්න පුළුවන්කමක් නැහැ. භාවනාව තුළ තියෙන්නේ ඊටත් එහා ගියපු වැඩපිළිවෙලක්. අපේ තණ්හාව එක කල්පනා කරලා බලහම මිනිස්සුන්ට ලොකු තණ්හාවක් තියෙනවා තමන් දුක් මහන්සි වෙලා උපය සපයාගත්ත දේපොළ පිළිබඳව. ගෙවල් දොරවල් පිළිබඳව, යාන වාහන පිළිබඳව, ඉඩකඩම් පිළිබඳව, සල්ලි මිල මුදල් පිළිබඳව. අපි පින්නතුන් හිතල බලන්නකො, ඊට වඩා ලොකු තණ්හාවක් අපිට නැද්ද කියලා. ඊට වඩා ලොකු තණ්හාවක් තියෙනවා අපේ අතපය පිළිබඳව, ඉන්ද්‍රියන් පිළිබඳව. ලක්ෂ ගණන් වලට, කෝටි ගණන් වලට වඩා වැඩි තණ්හාවක් තියෙනවා. ඒක කොහොමද පැහැදිලි වෙන්නේ? හිතන්නකො, කෙනෙකුගේ කකුලක් හෝ අතක ආබාධයක් ආවා. අපි කියමු කකුලක් පණ නැතුව ගියා කියලා. මේ කකුල සනීප කරගන්න අර ලක්ෂ ගාන හම්බ කරලා තියෙන සල්ලි වියදම් කරන්න අපි කවදාවත් පැකිලෙන්නේ නැහැ. අනේ සල්ලි ටික නම් වියදම් කරලා බෑ, කකුලට ඕන එකක් වෙච්චාවි කියලා කියන කෙනෙක්
අහන්න නෑ කොහොමවත්. ඒ මුදල් ටික ඉවරනම් ඉඩමක් කඩමක් විකුණලා හරි කකුල බේරගන්න අපි සෑහෙන මහන්සියක යෙදෙන. ඒ මහන්සියත් අසාර්ථක වෙනකොට සමහර වෙලාවට වෛද්‍යවරයා අපිට කියන්න පුළුවන් කකුල අයින් කරන්න වෙනවා කියලා. දැන් කකුල වෙනුවෙන් ලක්ෂ ගාණක් වියදම්. ඉතින් කකුල අයින් කරනවා කියන්නේ ඒ ලක්ෂ ගාණත් ඉවරයි කකුලක් නැහැ. නමුත් වෛද්‍යවරයා කිව්වොත් මේ කකුල තවත් මෙහෙම තියාගෙන හිටියොත් ජීවිතේටත් අනතුරු වෙන්න පුළුවන්. මේ අප්‍රාණික බව ශරීරයේ තවත් ඉහළ අංගෝපාංග කරා පැතිරෙන්ඩත් පුළුවන්. එච්චර යන්න කලින් කකුල අයින් කරමුද කියලා ඇහුවොත් බෑ කියන කෙනෙක් නෑ. ජීවිතේ රැකෙනවනම් අනික් ඉන්ද්‍රියන් ටික ආරක්ෂා වෙනවනම් තනි කකුල අයින් කරන්න ලෑස්ති. එනම් සල්ලි මිල මුදල් වලට වඩා ඉන්ද්‍රියන්ට තණ්හාවක් තිබුණා. ඒ ඉන්ද්‍රියන්ට වඩා ජීවිතයට තණ්හාවක් අපිට තියෙනවා. එහෙනම් භාගිතුන් වහන්සේ මේ කාරණාව පෙන්වන්නේ දානයේදී අපි මොනවද අත්හරින්නේ? සල්ලි වියදම් කරලා දන් දෙන්න පුළුවන්. එක්කෝ අපි ඉන්න ගේත් පූජා කරන්න පුළුවන්, නැත්තම් කුටියක් හැටියට ආරාමයක් හැටියට සැපසහිත ගෙයක් හදලා පූජා කරන්නත් පුළුවන්. යානයක් වාහනයක් අරගෙන දෙන්නත් එහෙමත් පුළුවන්. අපි සතු ඉඩමක් කඩමක් විකුණන්නත් පුළුවන්. අපිට ඒ දේවල් කරන්න පුළුවන්. දැන් එහෙම දේවල් කරන අය අපි අතර ඕන තරම් ඉන්නවා. මේ පින්නතුනුත් එහෙම කරලා ඇති. එතකොට දැන් අපි කොච්චර අත්හැරීමක් අත්හැරලද? අපි පිනතුන් හොයල බලන්ඩ ලක්ෂ 60-70 වියදම් කරලා පන්සල් හදලා දුන්නත් යානවාහන අරගෙන පූජ කළත් කිසිම ලෝභකමක් නෑ. ඒ වුණාට ඒගොල්ලෝ තාම සත්තු මරන්නේ නැද්ද කියලා හොයල බලන්නකෝ. මදුරුවන්ට හරි ගහන බොරු කියන්නේ නැද්ද කියලා හොයල බලන්නකෝ. බොරුත් කියනවා. තමන් වියපැහැදම් කරලා රාරකු බොන් නැති වුණාට තමන්ගේ ගෙදර හරි හිතවතෙකුගේ ගෙදර හරි උත්සවයක් වෙච්ච වෙලාවකවත් ටිකක් පාවිච්චි කරන්න නැද්ද කියලා හොයලා බලන්නකො. එහෙනම් සීලය කියලා කියන්නේ අරට වඩා ලොකු අත්හැරීමක්. ලක්ෂ ගාණක් අත්හැරියා. නමුත් තාම සත්තු මරණ එක අත්හරින්න බැරුව ගියා. එහෙනම් ඒ සත්තු මැරීමේ තණ්හාව, ඇඟේ වහන මදුරුවා මැරීමේ, කකුලේ කන කූඹියා පොඩි කරලා අයින් කිරීමේ තණ්හාව තාම තියෙනවා. බේරෙන්න අවස්ථාවක් නැති වුණොත් බොරුවක් කියලා බේරීමේ තණ්හාවක් තවම තියෙනවා. රාරක්කු ටිකක් වීදුරුවකට දාලා දුන්නාම එපා කියන්න බැරි තණ්හාවක් තවම තියෙනවා. එහෙනම් දැන් අරට වඩා ලොකු අත්හැරීමක් සීලයේ තුල නැද්ද? හැබැයි අර අත්හැරීම ප්‍රගුණ කළේ නැතුව මේ අත්හැරීම මැද්දෙන් පටන් ගන්න බෑ. අන්න ඒකටයි දානය ළඟට සීලයේ දේශනා කරලා තියෙන්නේ. අරකින් පුරුදු කරලා මේකට එන්න. දන් දෙන්න මිනිස්සු කැමති. අහවල් ආරණ්‍යයට, අහවල් පන්සලට, අහවල් නිවාසයට දානයක් දෙන්න යන් කියලා කියහම බඩු බාහිරාදියත් ඕන තරම් ලැබෙනවා. යන්න පිරිසත් ඕන තරම් ඉන්නවා. හැබැයි දානේ ඉවර කරලා ඒ පිරිසට අපි යෝජනාවක් කෙරුවොත් අපි සියලු දෙනාම අහවල් දවසේ සිල් ගමු කියලා ඒ ගියපු පිරිස ඔක්කොම එනවද? සෑහෙන පිරිසක් අඩුයි. අරදානි දෙන්න යන්න කැමති වුණාට සිල් ගන්න යන්න කැමැත්තක් නැහැ. සිල් ගත්තු අය ටික එකතු කරගෙන කිව්වොත් අහවල් දවසේ අපි
භාවනා වැඩසටහනකට යමු කියලා කිව්වොත් සිල් ගන්න ආපු පිරිසවත් එතෙන්ට නැහැ. ආන් මේ පිරිස ක්‍රමානුකූලව එතෙන්ට හදන්නයි මුලින්ම දානේ, ඊළඟට සීලය, ඊළඟට භාවනාව භාග්‍යතුන් වහන්සේ අනුදැන වදාළේ. එහෙනම් දානෙයි සීලෙයි දෙකම අත්හැරලා භාවනා කරනවා කියලා කීවට ඒක අසම්පූර්ණ වැඩක්. ඒකයි මං කිව්වේ ඒක බුද්ධඝමී වැඩක් නෙමෙයි කියලා. දානෙ ඒ නිසා මනාව ප්‍රගුණ කරන්න ජීවිතය අපි දැනගන්න ඕන නිසා මේ දක්කින විභංග සූත්‍රය දානය පිළිබඳව කරුණුකාරණා ලක්ෂ ගණන් අන්තර්ගත කරගෙන භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා. ඒක දීර්ඝ දේශනාවක්. අපි කරුණු ටිකක් මේ පැයට සෑහෙන්න සාකච්ඡා කරමු. මේ දක්කින විභංගයේ භාග්‍යතුන් වහන්සේ පැහැදිලි කරනවා අපේ ශාසනයේ මුල් කරගෙන කරන්න පුළුවන් පෞද්ගලික දාන 14ක් තියෙනවා කියලා. සංඝ සතු දාන 7ක් තියෙනවා කියලා. ඊට අමතරව අසත්පුරුෂ දාන, සත්පුරුෂ දාන, විශේෂ දාන විසුද්ධියේ ප්‍රභේද තවත් වෙනම බුදුරජාණන් වහන්සේ අපිට දක්වලා පෙන්නලා තියෙනවා. පින්නතින මේ ශාසනය සඳහන් කරන සාංගික දාන 7ක් තියෙනවා කියලා මම සඳහන් කළා. අපේ පින්නතුන් සාංගික දාන ඕන තරම් පූජ කරලා ඇති. නමුත් ඒක හරියටම සාංගික භාවයේ තියෙන්නේ කොහොමද කියන කාරණාව අපි පින්නතුන් ටිකක් සාකච්ඡා කරන එක වටිනවා. මෙතන භාග්‍යතුන් වහන්සේ පෙන්වනකොට මේ විශේෂයෙන් සංඝ සතු දාන 7ක් තියෙනවා කියලා අපි සඳහන් කළා. එතන භාග්‍යතුන් වහන්සේ සඳහන් කරනවා පළවෙනි සාංගික දානය. තථාගතයන් වහන්සේ ප්‍රමුඛ උබතෝ සංඝයා විශේෂී දෙන දානය පළවෙනි එක. බුදුරජාණන් වහන්සේ ප්‍රධාන කරගෙන උබතෝ සංඝයා විශේෂී දෙන දානය. එතන උබතෝ සංඝයා කියලා කියන්නේ භික්ෂූන් වහන්සේලත්, භික්ෂුණීන් වහන්සේලත්, බුදුරජාණන් වහන්සේත් ඇතුළුව දෙන සාංගික දානය. මේක තමයි බුද්ධ ශාසනයේ පළවෙනි සාංගික දානය. දෙවනි සාංගික දානය තමයි බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑ කල උබතෝ සංඝයා විශේෂී දෙන දානය. බුදුරජාණන් වහන්සේ නැහැ පිරිනිවන් පාලා. නමුත් භික්ෂු භික්ෂුණීන් ඉන්නවා. උන්වහන්සේලා වැඩම කරවලා දෙන දානය. දෙවනි සාංගික දානය. තුන්වෙනි සාංගික දානය භික්ෂු සංඝයා විශේෂෙහි දෙන දානය. හාමුදුරුවන් වහන්සේලා විතරක් වැඩමවල දෙන දානය. ඒකට භික්ෂුණීන් වහන්සේලා නැහැ. හතරවෙනි සාංගික දානය හාමුදුරුවන් වහන්සේලා නෑ, භික්ෂුණීන් වහන්සේලා විතරක් වැඩම කරවලා දෙන දානය. පස්වෙනි දානය ප්‍රමාණයක් වශයෙන් භික්ෂූන් සහ භික්ෂුණී සංඝයා වැඩමවල දෙන දානය. ඒ ප්‍රමාණයක් වශයෙන් කියලා කියන්නේ අපි ආරාධනා කරනකොට අපිට ස්වාමින් වහන්සේලා 19යි භික්ෂුණීන් වහන්සේලා 19යි වැඩමවල දෙන්න. ප්‍රමාණයක් කියනවා හාමුදුරුවරු 10යි භික්ෂුණීන් වහන්සේලා 10යි. එහෙම 29ක් එකතු කරලා දෙන දාණය ගණන කියලා ඉල්ලලා දෙනවට තමයි ප්‍රමාණයක් කරලා වැඩමවල දෙන දාණය කියලා කිව්වේ. හයවෙනි දාණය ප්‍රමාණ වශයෙන් භික්ෂූන් විශේෂී දෙන දාණය. මේක තමයි බුද්ධ ශාසනයේ අද අපි දෙන දානේ. අපේ පන්සලට ගිහිල්ලා නායක හාමුදුරුවන්ට ආරාධනා කරනවා අහවල් දවසේ දානයක් දෙන්න කල්පනාවක් තියෙනවා ස්වාමින් වහන්සේලා 29ක් වැඩමවල දෙන්න. වර්තමානයේ අපි එහෙමනේ කරන්නේ. ඒ තමයි අපේ දානේ.
භික්ෂු සංඝයා ප්‍රමාණයක් කරලා ඉල්ලලා දෙන දානය. එතකොට මේ සාංගික දානේ තමයි අපිට අද දෙන්න පුළුවන්. මේ දාන හතෙන් වෙන එකක්වත් අද දෙන්න පුළුවන්කමක් නැහැ. හැබැයි භාග්‍යතුන් වහන්සේ පිරිණිවි කල්හි උබතෝ සංඝයා උදෙසා දෙන දානය කියලා අපි එකක් සඳහන් කළා. වර්තමානෙත් අපි සාමාන්‍යයෙන් අපේ ගෙදරට ධාතුන් වහන්සේ වැඩමෝන එක කරනවා. ධාතුන් වහන්සේ වැඩම කෙරෙව්වා කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ වැඩම කෙරෙව්වා කියන එකයි. එතකොට සංඝයා වහන්සේලත් වැඩමෝනවා. එනම් බුද්ධ ප්‍රමුඛ මහා සංඝයා විශේෂ දෙන දානය කියලා තමයි ඒකට කියන්න වෙන්නේ. ඒ දානේ අද අපිට දෙන්න පුළුවන් ධාතුන් වහන්සේ වැඩමවනකොට ජීවමාන බුදුරජාණන් වහන්සේ වැඩමවනවා කියන සංඥාවෙන් බුදුරජාණන් වහන්සේ පිළිගන්න පුළුවන් නම් ඒක ටිකක් සංකීර්ණ කාරණාවක්. වර්තමානයේ එහෙම සූදානමක් දකින්නේ නැහැ. විශේෂ බුද්ධාසනයක් හදනවා අපි දකින්නේ නැහැ. විශේෂයෙන් බුදුරජාණන් වහන්සේට දානි පිළියල කරනවා අපි දකින්නේ නෑ. නමුත් අපි ධාතු කරඬුව වැඩමවනවා. ඒක අද නාම මාත්‍රයක් විතරයි. මේ වඩින්නේ භාග්‍යතුන් වහන්සේ කියන සංඥාව ඇති වුණොත් සංඝයාට වඩා ඉහලින් ඉතා අනර්ග ආසනයක් බුදුරජාණන් වහන්සේට පිළියල කරන්න වෙනවා. සංඝයාට වඩා භාග්‍යතුන් වහන්සේගේ දානවේල අති විශේෂයෙන් සකස් කරලා පිළිගන්වන්න වෙනවා. ඉතින් ඒක සම්පූර්ණ වුණොත් තමයි භාග්‍යතුන් වහන්සේ වැඩමෙව්වා වෙන්නේ. නැත්තම් අපි වැඩමෝල සැලකුවේ නෑ වාගේ කාරණාවකට යන්න පුළුවන්. කෙසේ වෙතත් භික්ෂුණීන් වහන්සේලා වැඩමෝල දන් දෙන්න පුළුවන්කමක් අද ලෝකේ නැහැ. හේතුව භික්ෂුණී ශාසනයේ ලෝකෙන් අතුරුදහන් වෙලා බොහොම කල්. ලෝකයේ අද භික්ෂුණීන් වහන්සේලා නැහැ. ඒ හින්දා අපිට ඒ දානේ පූජා කරන්න පුළුවන්කමක් නැතුව යනවා. අන්තිම සාංගික දානේ තමයි ප්‍රමාණ වශයෙන් භික්ෂුණී සංඝයා විශේෂී දෙන දානේ. හත් දිනක හාමුදුරුවරු ප්‍රමාණයක් කරලා ඉල්ලුවා වගේ භික්ෂුණීන් වහන්සේලා දහනමක් දෙන්න කියලා ඉල්ලලා දෙන දානේ. ඉතින් ඒක අද දෙන්න පුළුවන්කමක් නැහැ. එහෙනම් අද දෙන්න පුළුවන් දානේ හැටියට අපි කතා කරන්නේ 6 වෙනි සාංගික දානේ. ඒකත් සාංගික වෙනවද නැද්ද කියන එක හරියටම තියෙන්නේ අපි ගාව. ඒ කියන්නේ සංඝයා ගාවද නැහැ. දායක පාර්ශවය ළඟ. දායකයා දානය පිළිබඳව හරියටම කරුණු දන්නේ නැත්නම් ඒ දානයේ සාංගික භාවය අහුසි වෙනවා. මොනවද දායකයා දන්නේ නැති කරුණු? දැන් සාමාන්‍යයෙන් අද ස්වාමින් වහන්සේ තමයි දානි සාංගික කරන්නේ. ඒකේ කිසි වරදක් නැහැ. එහෙම කරන්නේ දායක පාර්ශවයේ හුඟක් දෙනා ওই කරුණු දන්නේ නැති හින්දා. නමස්කාරය කියන්න කියලා ස්වාමින් වහන්සේ සාංගික වාක්‍ය කියනවා. ස්වාමින් වහන්සේ කීවට පස්සේ අපි වාක්‍ය කියවලා 3 වතාවකින් දානි පූජ කරනවා. ඒකේ වරදක් නැහැ. හැබැයි දානි ප්‍රධාන දායකයා ගාව ඒකාන්ත අරමුණක් තියෙන්න ඕනේ. මේ වස්තුව සියල්ල මම ශාසනය වෙනුවෙන් අත්හරිනවා කියලා. නැත්තම් දායකයාගේ හිතේ තියෙන එක ස්වාමින් වහන්සේ දන්නේ නැහනේ. ස්වාමින් වහන්සේ වාක්‍ය කියෙව්වට දානි සාංගික වෙන්නේ නැහැ. අත්හැරීමේ චේතනාව දායකයා ළඟ තියෙන්න ඕනේ. දායකයන්ටම පුළුවන් නම් ස්වාමින් වහන්සේ අපි මේ සකස් කරලා තියෙන ආහාර පාන පරිස්කාර ආදී සියල්ලම මහා සංඝරත්නයේ විශේෂී අපි පූජා කරනවා කියලා කාරණාව සඳහන් කළා නම් දානය එතනම සාංගික වෙලා ඉවරයි. ඊළඟට අපි ආරාධනා කරන්න ගියහම
ආරාධනා කරනවා ස්වාමීනි මට දහනමක් ඕනේ. අපේ ගමේ පන්සල්නුත් වඩින්න ඕනේ. නායක හාමුදුරුත් අනිවාර්යෙන් වඩින්න ඕනේ. එහා ගමේ පන්සලේ ඉන්න හාමුදුරුව අපේ ඥාති කෙනෙක්. උන්වහන්සේත් අපිට මේකට වැඩමව ගන්න ඕනේ. අහවල් ස්වාමීන් වහන්සේ අපිට කුඩා කාලේ ඉඳලා උගන්වලා තියෙනවා. උන්වහන්සේත් අපිට සම්බන්ධ කරගන්න ඕනේ. එහෙම ඒ ස්වාමින් වහන්සේලා ටික වැඩමෝලා දෙන්න කියලා ඉල්ලීමක් කිරීමේ අයිතියකුත් අපි සතුව තියෙනවා. හැබැයි එහෙම ඉල්ලීම කරන්නත් පුළුවන්. ඊට පස්සේ දැන් දානි පූජා කරන්න සූදානම් වෙලා ඉන්නවා. දැන් ස්වාමින් වහන්සේලා වැඩම කරවගෙන එනවා. ප්‍රධාන දානදායකයා දැන් වාහනින් හරි බිමින් හරි වඩින ස්වාමින් වහන්සේලා දිහා බලාගෙන ඉන්නවා. එතන නායක හාමුදුරුවෝ නැහැ. එතන අපේ අර ඥාති හාමුදුරුවොත් නැහැ. ඥාති හාමුදුරුවෝ ගාව ඉන්න ශිෂ්‍ය හාමුදුරුවෝ ඉන්නවා. නායක හාමුදුරුවෝ නැහැ. දෙවනි හාමුදුරුවෝ ඉන්නවා. දැන් අර දායකයාට කලකිරීමක් ඇති වෙනවා. මම නායක හාමුදුරුවන්ට මාස කීයකට කලින්ද කීවි. ඒ උන්වහන්සේ මේකට වැඩමවා ගන්න බැරි වෙයි කියලා තමයි මම කලින්ම කීවි. එච්චර කලින් කියලත් උන්වහන්සේ අද නෑ. මං පන්සලේ කොච්චර දේවල් කරලා තියෙනවද. නමුත් මේක සැලකුවේ නෑ. අපේ හාමුදුරුවොත් නෑ. උන්වහන්සේත් පොඩි හාමුදුරුවේවල. ආං එහෙම හිත හිතා දායකයාගේ හිත පශ්චත්තාපයට පත්වෙනවා. ඒ පශ්චත්තාපයත් එක්කම මහා සංඝයා විශේෂ හදාපු දානයත් සාංගික භාවයේ අහෝසි වෙන්න බලනවා. ඇයි දැන් මහා සංඝයාට දන් දෙන්න ලෑස්ති කරලා විශේෂයෙන් නායක හාමුදුරුව නැති එක පිළිබඳව කලකිරීමක් ඇති වෙලා. ඒ කියන්නේ ගිහිල්ලා පෞද්ගලික මට්ටමකට නායක හාමුදුරුව ඕනෙමයි. එහෙම වුණොත් දානේ සාංගික භාවයේ ස්ථිර නැහැ. අර විදිහට කියලා ඉල්ලන්න පුළුවන්. නමුත් මගේ ගෙදරට වඩින වෙලාවට මේ වඩින්නේ සැරියුත් මුගලන් මහරහතන් වහන්සේලාගේ පරම්පරාවේ නියෝජිතවරු. නායක හාමුදුරුවොත් එතන නියෝජිතයෙක්. පන්සලේ දෙවනි හාමුදුරුවොත් එතන නියෝජිතයෙක්. එහෙනම් මට මෙතෙන්ට නායක හාමුදුරුවෝ වැඩියත් එකයි නැතත් එකයි. ආර්ය මහා සංඝරත්නය දානෙට වැඩල ඉන්නවා. ඒ සංඥාවට ගියොත් විතරයි දානේ සාංගික භාවය රඳවා ගන්න පුළුවන් වෙන්නේ. පෞද්ගලික පැත්තට ගමන් කළොත් ඒ දානේ පෞද්ගලික දානයක් මිසක් සාංගික දානයක් වෙන්නේ නැහැ. අනිත් එක සමහර වෙලාවට දම්පැම් බෙදෙනකොට වැඩිමහලු මහා සංඝයාගේ ඉඳලා හත් අවුරුදු වයසේ ලාබාල ස්වාමින් වහන්සේ ළඟට යනකම් අපේ ගෞරවයේ එකම ගෞරවයක් වෙන්න ඕනේ. මෙහෙ ඉඳලා එහාට යනකොට ඒක පාත්විවි අඩුවිවි යන එකක් නොවෙන්න ඕනේ. එක සමානව සියලු දෙනාට සලකන්න ඕනේ. මොකද ඒ ලාබාල හාමුදුරුවෝ නියෝජනය කරන්නෙත් මහරහතන් වහන්සේලාගේ ශාසනේ. උන්වහන්සේ නියෝජනය කරන්නෙත් අර ආර්ය මහා සංඝරත්නය. ඒ හින්දා දම් බෙදෙනකොට දක්වන ගරු සැලකිල්ල, උපස්ථානවලට දක්වන උනන්දුව, පොඩි පොඩි අයගාවට යනකොට අඩු වෙනවනම්, මහා අයට සලකලා පොඩි අයට සලකන්න ගියාම ඒ අය ශාසනේ නෙමෙයිද වාගේ ප්‍රශ්නයක් ආයමතු වෙනවා. එකහා සමාන ගරු සම්මානයක් මහා සංඝයා විශේෂී තියෙන්න ඕනේ. ඔය කාරණා ටිකත් හරියට සම්පූර්ණ වුණේ නැත්තම් මේ දානීය සාංගික භාවයට ලොකු හානියක් බලපෑමක් තියෙනවා. සංඝ සතු දන් දුන්න කියලා කීවට බොහෝ වෙලාට ඒවා පෞද්ගලික වෙලා අපි දන්නෙත් නැහැ. ඊළඟට සමාජයේ තාමත් තවත් මතයක් තියෙනවා. ඒ දානීය සංඝ සතු වෙන්න නම් උපසම්පදා භික්ෂූන් වහන්සේලාම මෙච්චර ප්‍රමාණයක් වැඩ ඉන්න ඕනේ කියලා. එහෙම කාරණාවක් බුද්ධ ආගමේ කොහෙවත් නැහැ. හත් අවුරුදු වයසේ සාමණේරයන් වහන්සේ නමුත් නියෝජනය කරන්නේ සම්මා සම්බුද්ධ ශාසනයයි. උන්වහන්සේ තුලත්
දායකයාට අප්‍රමාණ කුසල් රැස් කරවීමේ හැකියාවක් තියෙනවා. හරියටම කර්ම වාක්‍ය කියවලා පැවිද්ද පිහිටවල තියෙනවා නම් උන්වහන්සේ ළඟ තියෙන සීලයට සාමාන්‍ය කෙනෙකුට ලං වෙන්න නැතිව හිතන්නවත් බෑ. සාමණේර ස්වාමින් වහන්සේලා මේ ශාසනයේ බලගතු නෑ කියලා කාටවත් කියන්න පුළුවන්කමකුත් නෑ. එව්වට උදාහරණ ඕන තරම් අපේ පිටකේ තියෙනවා. අපේ පින්නතුන්ට මතකද අනුරුද්ධ මහරහතන් වහන්සේගේ එක ශිෂ්‍ය රත්නයක් හිටියා සුමන සාමණේර කියලා. සුමන සාමණේරයන් වහන්සේගේ තරම, ඒ තරම දැක්කහම හිතෙයිද මේ සාමණේරයන් වහන්සේට සාංගික භාවයේ රඳවන්න පුළුවන්කමක් නැහැ කියලා. අනුරුද්ධ මහරහතන් වහන්සේට බඩේ අමාරුවක් ඇදෙනවා. ස්වාමීනි අසනීපෙන් වාගේ ඔහු සාමණේර බඩරි දෙනවා. ස්වාමීනි වෙනද වළඳන්නේ මොනවද එතකොට? අනවතප්ත විලෙන් පැන් ටිකක් වැළඳුවොත් හොඳයි. ආන් ඒ වෙලාවේ කෙන්ඩිය අරගෙන අහසට නැගලා අනවතප්ත විලට යනවා. අනවතප්ත විලගාව ඉන්න නාගරාජයෙක් මුළු අනවතප්ත විලම පෙනෙන් වහනවා. දන්නවා කෙන්ඩියත් අරගෙන ඉන්නේ පැන් ගෙනියන්නයි, දෙන්නේ නැහැ පැන් කියලා. මොකද තමන්ගේ හිසට උඩින් ආවා කියලා. සාමණේර හාමුදුරුවෝ ගිහිල්ලා පැන් ඉල්ලුවා. පුළුහන්නම් ගන්න කියලා කිව්වා. තුන් පාරක් ඉල්ලුවා, තුන් පාරම කිවි පුළුහන්නම් ගන්න කියලා. ඊට පස්සේ කල්පනා කළා පැන් ගන්න එක නම් වැඩක් නෙමෙයි. නමුත් නිකම්ම අරගෙන යන එකේ කිසි බලවත්කමක් නැහැ. ඇහි පිල්ලම් ගහන මොහොතකට දිව්‍ය ලෝකවලටයි බ්‍රහ්ම ලෝකවලටයි ගිහිල්ලා කතා කළා. කතා කරලා කිව්වා අනවතප්ත විලගාවට එන්න කියලා. දෙවියෝ කොච්චර ප්‍රබල වුණත් සාමණේරයන් වහන්සේ ඊට වඩා ප්‍රබලයි. ඇඟෙන් පුංචි, අවුරුදු 7යි කියන්නේ අපේ ගෙදර ඉන්න පොඩි දරුවෙක් වගේම තමයි. වෙන අමුතු මහලුකු ඇඟක් තිබුණේ නැහැ. ඇඟෙන් කුඩයි, ගුණයෙන් මහත්. ඒ හින්දා රහතන් වහන්සේ නමක් කතා කරාම කිසිම දෙවියෙකුට බ්‍රහ්මියෙකුට නැවිත් ඉන්න බෑ. සියලු දෙනාම ඇවිල්ලා අනවතප්ත විල වටේට පිරුණා. සාමණේරයන් වහන්සේ බ්‍රහ්ම කයක් මවා ගත්තා. නාගයාගේ පෙනගොබේ උඩ සක්මන් කළා. බ්‍රහ්ම කය හරි ලොකුයි. ලංකාවට බ්‍රහ්මයෙක් බැස්සොත් බ්‍රහ්ම කයින් බස්නාහිර පළාත ඉඩ මදි වෙනවා. එතරම් විශාලයි ශරීරය. මගදේ වාගේ ගම් දෙක තුනක් යට යනවා කියලා කියන්නේ. මගදේ කියලා කියන්නේ ලංකාවට වඩා ලොකු ඇති සමහරට. ඒ වගේ විශාල බ්‍රහ්මකය. ඉතින් මේ තරම් බරක් නාගයට තුස්සන්න බෑනේ. ටික ටික පෙනගොබේ ඇකුළුණා. එකිලෙනකොට තල් කඳන් පොල් කඳන් වගේ ජල කඳන් අහසට විසි වුණා. ඒකෙන් කෙන්ඩිය පුරවගෙන අහසින්ම ගියා. දැන් ලැජ්ජාව දරාගන්න බෑ. කෝටි ගානක් දෙවියෝයි බ්‍රහ්මියෝයි බලාගෙන, තමන්ගේ භාර්යාව ටිකත් බලාගෙන, ඉතින් මෙයාට බිම් බලාගන්න වෙනවනේ මේ පිරිස ළඟ. ඒකෙන් බේරෙන්න ඕනෑවට සාමණේර හාමුදුරන්ගේ පස්සෙන් එළිව්වා. අනුරුද්ධ මහරහතන් වහන්සේට උන්වහන්සේ පැන් පිළිගැන්නුවා. පිළිගැන්නුවහම නාගයත් එතන. ස්වාමීනි වළඳන්න එපා, කැප නැහැ කියලා කිව්වා. සාමණේරයන් වහන්සේ සඳහන් කළා ස්වාමීනි වළඳන්න කැපයි කියලා. නාගයා බොරු කීවත් රහතන් වහන්සේ බොරු කියන්නේ නැහැ. ඒ හින්දා වැළඳුවා. තුන්වෙනි වතාවටත් පරාදයි. ඒ කේන්තිය දරාගන්න බැරි හින්දා අනුරුද්ධ මහරහතන් වහන්සේට කතා කරලා කියනවා, මේ සාමණේරයා ස්වාමීනි ආයෙනම් අනවතප්ත විල පැත්තේ වන්නෙපා, මරණවමයි කියලා කිව්වා. අනුරුද්ධ මහරහතන් වහන්සේ ඇහුවා, නාගරාජයේ මේ සාමණේරයාගේ රෝම කූපයක්වත් ඔබට හොල්ලන්න බැරි බව දන්නේ නැද්ද කියලා ඇහුවා. බිම් බලාගෙන කිව්වා, දන්නවා ස්වාමීනි, මං ඒක හොඳටම දන්නවා. මට කරපු ලැජ්ජාව හින්දා මං පස්සෙන් ආවේ.
සුමන සාමණේරයන් ළඟට ගිහිල්ලා කියනවා ස්වාමීනි අදින් පස්සෙත් ඔබ වහන්සේට පැන් වමනා වුණොත් ඔබ වහන්සේ මහන්සි වෙන්න එපා මම මතක් කරන්න ඔබ වහන්සේගේ ගෝලයා විල ළඟ ඉන්නවා කියලා හිතන්න මං ගෙනල්ලා දෙන්නම් කිව්වා එතකොට මේ හත් අවුරුදු වයසේ ස්වාමීන් වහන්සේට කරන්න පුළුවන් වෙච්ච දේ ආර්ය මහා සංඝයාගේ නියෝජිත භාවය යම් තැනක නියෝජිත භාවය ලැබුණා කියලා කියන්නේ ඒ ඕනෑම දෙයක් නියෝජනය කරන්න පුළුවන් කියන එකයි ප්‍රධාන අමාත්‍යවරයා කරන දේවල් අමාත්‍යවරයා නැත්තම් බාර දීලා යන්නේ නියෝජ්‍ය අමාත්‍යවරයාට ඇමතිතුමා නැහැ කියලා නතර කරන්න ඕනේ නැහැ ඒ බලය දීලා තියෙනවා නියෝජිත බව තියෙනවා අපි ජනාධිපතිවරයෙකුට ජනවරමක් ලබලා දුන්නහම පිටරටකින් රට සංවර්ධනය කරන්න කියලා ණය මුදලක් ඉල්ලගත්තහම ජනතාවට ගිහිල්ලා කෑ ගහන්න පුළුවන් දෙයි ණය ගත්තේ කියලා රට වෙනුවෙන් කැමති ඕනෑම තීන්දුවක් තීරණයක් ගණ්ඩයි අපේ කැමැත්ත මුලින් දීලා තියෙන්නේ අය මේ රැස්වීම තීතිය අපෙන් අහන්න ඕනේද මන් ණය ගන්නද මන් ණය ගන්නද කියලා නෑ අපේ තීරණේ දීලා ඉවරයි අපි ඒක හොඳට කෙරුවත් නරකට කෙරුවත් දැන් කරන්න දෙයක් නෑ දැන් තේරෙනවද නියෝජිත භාවයේ තියෙන ප්‍රබල බව එනම් රටේ ප්‍රධාන නියෝජිතයා ජනාධිපති නිසා එතුමා කෝක කෙරුවත් ඉස නමන්න වෙනවා මොකද අපි බලේ දීලයි තියෙන්නේ එහෙනම් ආර්ය ශාසනයේ නියෝජිත බව ගත්ත කියලා කියන්නේ ඒක මේ සාමණේර දූප සම්පදාද කියලා හාරන්න දෙයක් නෑ ඒ කාටත් මේ ශාසනයේ පැවරිච්ච කොටසක් තියෙනවා දානයක් සාංගික කරන්න උන්වහන්සේලාටත් හොඳටම පුළුවන් නමුත් සමහර කෙනෙක් එහෙමත් තර්ක හදනවා එහෙම බුද්ධ ආගමක් නැහැ ඒක නිසා එතකොට ශාසනයේ තියෙනවා ප්‍රධාන සාංගික දාන හතක් වර්තමානයේ අපිට ඒකෙන් පූජ කරන්න පුළුවන්කම තියෙන්නේ හයවෙනි සාංගික දානය. පෞද්ගලික දාන 14ක් තියෙනවා කියලා අපි සඳහන් කළා. පෞද්ගලික දානයේ පළවෙනි දානය තමයි තථාගත අරිහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ උදෙසා දෙන දානය. බුදුරජාණන් වහන්සේ උදෙසා පෞද්ගලිකව දානයක් පූජා කරන්න අපිට පුළුවන්. ලැබෙන ආනිසංසය මෙච්චරයි කියලා කියලා ඉවර කරන්න බෑ. නිවන් දකින තුරුත් අපිට විපාක දීලා තව අහෝසි වෙලා යන්න කොටසුත් ඉතුරු වෙනවා. ඒ තරම්ම ප්‍රබලයි ලෞතර බුදුරජාණන් වහන්සේට පෞද්ගලික දෙන දානය. එතකොට දෙවනි පෞද්ගලික දානය කියලා කියන්නේ පසේ බුදුරජාණන් වහන්සේට දෙන පෞද්ගලික දානය. ඒ දානයත් එහෙමයි. ලෞතුරා භාග්‍යතුන් වහන්සේට වඩා අඩුයි. නමුත් සීමාව පෙන්නලා නැහැ. තුන්වෙනි පෞද්ගලික දානය මහ රහතන් වහන්සේට දෙන දානය. හතරවෙනි පෞද්ගලික දානය මහ රහත් භාවයේ ලබන්ඩ රහත් මගට ප්‍රතිපන් කෙනාට දෙන දානේ. කවුද පින්නතුනි මේ රහත් බවට පිළිපන්න කෙනා කියලා කියන්නේ. අනාගාමී වෙලයි ඉන්නේ. අනාගාමී වෙලා රහත් වීම උදෙසා වීර්ය වඩමින් ඉන්නවා. උන්වහන්සේට කියන්නේ රහත් මගට පිළිපන් කියලා. අනාගාමීන් වහන්සේට දෙන දානේ ඊළඟ දානේ. අනාගාමීන් වහන්සේට දෙනවට වඩා අනාගාමී වෙලා ඉඳගෙන රහත් වෙන්න වීරිය වඩන කෙනාට දෙන දානේ හරි උතුම්. සමහර අනාගාමීන් වහන්සේලා හිටියා අනාගාමී වෙලා රහත් වෙන්න උත්සාහ දරන්නේ නැතුව ඇතැම් අනාගාමීන් වහන්සේලාගෙන් භාග්‍යතුන් වහන්සේ අහපුවහම ඇයි උත්සාහය අත්හැරලද කියලා ස්වාමීනි මම අනාගාමි වෙලා ඉන්නේ බඹලෝ වැඩල පිරිනුවම් පානවා අනාගාමී අය බඹලවනි උපදින්නේ බඹලව ඉපදිලා
එහෙන් පිරිනිවන් පානවා කියලා කියනවා. ඒ වෙලාවේ කරපු විශේෂ දේශනාවකුත් තියෙනවා. මහණෙනි, අසූචි කියන දේවල් ටිකක් තිබුණත් හුඟක් තිබුණත් දුර්ගන්ධය එකමයි. භවය කියන එක එක මොහොතක්වත් මම අගේ කරන්නේ. එහෙනම් ඔබලා තව බ්‍රහ්ම ආත්මයක් මොකට බලාපොරොත්තු වෙනවද? අනාගාමී වුණා නම් වීර්ය ආරම්භ කරන්න අරහත්ත්වයේ උදෙසා. තන් ඒ හින්දා අරිහත් මගට පිළිපන් කිවේ අනාගාමී වෙලා නැවත වීර්ය කරනවා රහත් වෙන්න. අනාගාමී කෙනාට වඩා ඒ උත්තමයා උතුම්. සකදාගාමී වෙලා අනාගාමී වීම සඳහා වීර්ය වඩන කෙනා ඊළඟ කෙනා, සකදාගාමී කෙනා ඊළඟ කෙනා. සෝවාන් වෙලා සකදාගාමී වීම සඳහා වීර්ය වඩන කෙනා ඊළඟ කෙනා, සෝවාන් වහන්සේ ඊළඟ කෙනා. ඊළඟ කෙනා තමයි සෝවාන් වීම සඳහා වීර්ය ආරම්භ කරලා ඉන්න කෙනා. කවුද මේ සෝවාන් වීම සඳහා වීර්ය ආරම්භ කරලා ඉන්න කෙනා කියලා කියන්නේ? සෝවාන් මගට පිළිපන් කෙනා. ආන් එයාට තමයි කියන්නේ තිසරණ සහිතව පන්සිල් ආරක්ෂා කරන කෙනා. සෝවාන් වෙන්න වීර්ය ආරම්භ කරගෙනා තිසරණ සහිතව පන්සිල් තියෙන කෙනා. ඊළඟට පින්නතනි සඳහන් කරනවා හතර, කාමෙහි වීතරාගී බාහිර තවුසන්. සෝවාන් තථාගතයන් වහන්සේ සෝවාන් ශ්‍රාවකය සෝවාන් බවට උත්සාහ දරන කෙනා, ඊළඟට සෝවාන් බවට උත්සාහ දරන කෙනා කිවී පන්සිල් රකින කෙනා, ඊළඟට කාමෙහි වීතරාගී බාහිර තවුසු. කවුද මේ කාමෙහි වීතරාගී බාහිර තවුසු කියලා කියන්නේ? තිසරණ නෑ, නමුත් පන්සිල් තියෙනවා. භාග්‍යතුන් වහන්සේ ලෝකෙ පහළ වෙන්න කලිනුත් සමත භාවනා දියුණු කරලා අහසින් ගියපු ඍෂිවරු ගැන අපි අහලා තියෙනවා. ආන් ඒ වාගේ අයට තමයි මේ කාමී වීතරාගී තවුසු කියලා කියන්නේ. තිසරණ සහිතව පන්සිල් ආරක්ෂා කරන කෙනෙකුට කෑම වේලක් දුන්නොත් අපිට අනාගත ජීවිත අසංකේයයක කෑම වරදින්නේ. සෝවාන් වහන්සේට කෑම වේලක් දුන්නොත් ඒකේ ලැබෙන ආනිසංසී සීමාවක් තිසරණ පන්සිල් තියෙන ඇට දෙන කෑම වේල අනාගත ජීවිත අසංකේයයක් විපාක දෙනවා. කාමෙහි වීතරාගී තවුසෙකුට දුන්නහම අනාගත ජීවිත කෝටි ලක්ෂයක්. සාමාන්‍යයෙන් පුතජ්ජන සීලවන්ත. කවුද මේ පුතජ්ජන සීලවන්ත කියලා කියන්නේ? අපේ ගංගෙවල් වල අපි කතා කරනවා හොඳ මිනිස්සු කියලා. කාටවත් කරදරයක්, හිරිහැරයක්, බාධාවක් නැහැ. තමන්ගේ පාඩුවේ කටයුතු ටික කරගෙන අන් අයටත් උදපදව් කරගෙන ඉන්න හොඳ මිනිස්සු. හැබැයි ඒ අය ගාව පන්සිල් නෑ. තිසරණ තියෙන්න පුළුවන්, පන්සිල් නෑ. මදුරුවන්ට හරි මෙහෙ ගහනවා. රාරක්කු වගේ දේවල් සාමාන්‍යයෙන් බොනෝ. කාටවත් කරදර කරන්නේ, පන්සිල් නෑ. අන් එහෙම අයට තමයි කියන්නේ පෘතජ්ජන සීලවන්ත. එහෙම කෙනෙකුට කෑම වේලක් දෙන්න ලැබුණොත් අනාගත ජීවිත ලක්ෂයක විපාක දෙනවා. පෘතජ්ජන දුස්සීලයකට දෙන්න ලැබුණොත්. කවුද මේ පෘතජ්ජන දුස්සීලයා? තිසරණත් නෑ, පන්සිලුත් නෑ. හොරකම් කරනවා, මංකොල්ල කනවා. නමුත් එහෙම මිනිහෙකුට නමුත් කෑම වේලක් දුන්නොත් අනාගත ජීවිත දාහක අපිට විපාක දෙනවා. තිරිසං සතෙකුට දුන්නහම පල්ල හැම 14 වෙනි එක අපිට අනාගත ජීවිත 100ක විපාක දෙනවා. එහෙනම් දානය කවද, කොතන, කොහොම දුන්නත්
ඒ ප්‍රමාණයට මහත්ඵලයි තිරිසනාගේ ඉඳලා භාග්‍යතුන් වහන්සේ දක්වා විපාක දෙන හැටි පෞද්ගලික දාන 14යි අපි මේ සිහිපත් කරන්නට යෙදුනේ. එතකොට සාංගික දාන 7යි පෞද්ගලික දාන 14යි. එතකොට හරියටම සාංගික දානයක් පූජා කරගන්න නම් අපි ගාව පෞද්ගලික සංඥාවෙන් අයින් වෙලා ආර්ය මහා සංඝයාට දන් දෙනවා කියන චේතනාව තියෙන්න ඕනේ. කැප දේවල් කැප වෙලාවේ පූජා කරන්න ඕනේ. අකැප දේවල් අකැප වෙලාවේ පූජා කරන්න හොඳ නෑ. කැඳ වර්ග, සුප් වර්ග, බිස්කට් වර්ග, කිරිපිටි වර්ග, ඔය මාමයිට් වගේ දේවල් හවසට පූජ කරන්න හොඳ නෑ. පිළියෙල කරලා හෝ නොකර සමහට දැහැත් වට්ටිය ඔය ඔක්කොම තියෙනවා. හවසට එහෙම අරන් යනවනම් ඒ ටික වෙනම තියලා එක්ක කැපකරුවෙකුට දෙනවා. මේ ටික ස්වාමීන් වහන්සේලාට උදේට පූජ කරන්න ඒ වගේ දේවල් අතට පිළිගන්නුවොත් දායක පාර්ශවයට අකුසල් සිද්ධ වෙනවා. ස්වාමීන් වහන්සේලා එහෙම බාරගන්නේ උන්වහන්සේලාටත් ඇවතකට බලපාන නිසා. එනිසා අකැප දේවල් අකැප වෙලාවේ පූජ නොකරන එක හරි වටිනවා. මොකද අපි පිං සිද්ධ කරගන්න හදනවා මිසක් පෞසිද්ධ කරගන්න හදනවා නෙමෙයි. කැප අකැප වෙලාව මනාව දැනගන්න ඕනේ. කැප පාන වර්ගයක් විතරක් හවසට ගෙනහිල්ලා පූජ කරන එක විශේෂ ආනිසංසයක් ගෙනල්ලා දෙනවා. පින්නතනි දේශනාව සඳහා අපිට තියෙන කාලය නිමා වෙලා තියෙනවා. දක්කින විභංගයේ තව සාකච්ඡා කරන්න නම් කරුණු ගොඩක් තියෙනවා. නැවත අවස්ථාවක් එළඹුණ වෙලාවක ඒ කරුණු සාකච්ඡා කරමු. අපි ධර්ම දේශනාව දැනට මේ කරුණු ටික සිහිපත් කරලා අවසාන කරමු. මේ කරුණු ටික ජීවිතයට එකතු කරගෙන මනාව දානයක් පූජා කරන හැටි අපි දැනගන්න එක අපිටම මහත්ඵලයි, මහානිසංස සඳහා හේතු වෙනවා.